හැමදැනම ගා ගන්නද? අන්න ආවා. ඊය ආවා. මේක පිරලා තියෙන දැන් ඔයා තව පහේ කෑල්ලක් දෙන්නකෝ. දෙනකොටම එනවා. අන් ඊ. Welcome boys and girls. මොකද වෙන්නේ කොල්ලෝ ටික මචං? ඉතින් පේනවා ඇති වැඩි බයිලා කතන්දර ඕනේ නෑ. බිල්ල තියෙන්නේ මචං මේ මේ නිල් නෙමෙයි ඔක දම් හැබැයි නිල් එකක් ඇවිල්ලා තියෙන්නේ. ආ නිල් අලියා නේ. ඔව් කමක් නෑ. ඒ නිල් අලි ඒ නිල් එක ඒක ඒ නිල් අලියා මේ දම් බනියා. ඔව්. නිල් අලියා හරි දම් බනියා හරි. මචං කෙමක් එනවා මේ මොකද්ද දම් බනියා ගත්ත කෙනෙක් ලොබිය තියාගත්තාම කිරි එනවා පැටියෝ. ඉක්මනට මේ මොකක්ද පොඩි කෙමක්. ඔව්. දෙපැත්තට කරලා දම් බනියා දැම්මම පෙති දෙපැත්තට කරලා 180 දෙන්න ඕනේ. අපිට තව මේ ක්ලේම් ගන්න තියෙනවා මෙන්න මේක ගන්න තියෙනවා. ලිස්ට් එක ඊට පස්සේ කෝඩ් එක තියෙනවා. ඊට පස්සේ මේ තුන තමයි ගන්න තියෙන්නේ. ඉවෙන්ට් වැඩි ක්ලේම් කරන්නේ නෑ මොකද අපි ටොප් කරන්නේ නෑනේ. හරි ගේම් ඉෂනු ඉන්නවා. ගේම් ඉෂනු හායි කියන්න කට්ටියට. හලෝ අයිවන්. පොතට? අපි 197. අපි පොතට නම දෙමු 197ට. මේ කෝකටක් කියලා මෙන්න මේක අරන් දාමුද? නැත්තම් මේකත් නැති වේද? නෑ නේ මේක ගමු. ඒක නම් එහෙමත් හිතෙනවා. ඕක ෂුවර් වෙන එකනේ. ඉසා ඔව් ෂුවර් වෙන එකනේ. ඊට පස්සේ බලමු. කෝකටත් පොඩි විද්‍රෝහයක් ගහපන්. ඕන්. නැත්තම් වොලට් එක බොස් වෙයි. ඔව් මේ සේෆ් යන් සේෆ් යන්. අනේ මන්දා ඉතින්. බලපන් යකෝ ඔච්චර වට යන්නෙත් නෑ මේ පාර එන වට ගොඩක් ගියා බං. හරිනම් මෙතනින් වදින්න ඕනි. දාපන්. වැදුනා. හරි, හොඳයි, හොඳයි. හොඳ අංකයක්. කාර් එක වැදුනා. දැන් 699 වෙනකන් ඉන්න එපා. දෙන්න, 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 දෙන්න. හරි, මරු, මරු. ඒකත් හොඳයි. හොඳයි. ඒකත් හොඳයි. හොඳ ප්‍රයිස් එකක්. එහෙනම් බොයිස් ඔහොම යන් හිමීට. මේ 69න් කර කළ ගානට අතනින් අත ඇරියා නම් ඔන්න දුන්න. ඕන්න. ඔන්න, ඔන්න. ඔන්න දුන්න බවුන්ටි බැස්ස ගමන් ගන් ගන්. දීපු ආතල් ටික ඔක්කොම කනවා ඉතින් නේ. ඔන්න ඉවරයි. අර කමක් නෑ. ආතල් කෝඩුව ඉතින් දැන් දීලා දාපන් ඉතින් දැන් වැඩක් නෑ. අත කතා කරලා වැඩක් නෑ දැන්. හරි ඉවරයි. කමක් නෑ. ගත්තා කොහොම. එතන උපරිමයටම ගියා නේ ඒවා. ඔව්, ඒ කියන්නේ බං මුලින් දීලා දුක දීලා බං. ඔව්, මුලින් සැප දීලා මුලින් එකෙන් දෙකෙන් වින් ටිකක් දීලා පස්සේ ස්ටෙප් යවුවා. ඔව් බං. රතු නෑ මේ පාර දම් ගහන්නේ. දම් මේක හාෆ් වෙන්නේ. ඔයි මදීද බං 180යි. ගහපන් බලන්න. මේ මේවා කඩමු. හතලිහේ දෙකක් දීලා, හතලිහේ දෙකක් දීලා 180ක් දීලා බණ්ඩල් එක එනවලු බං. එහෙම? ඉෂාර කිව්වේ කෝල් එක දාලා. 42යි 181යි බණ්ඩල් එක ආවා. මේවායි මොකද ගන්නේ? මේවායි ආය කරකවන්න වැරදිලාලු මේ 183 තුනල්ලු බං. 144 මේ ඔව්, එතනින්, ඔව්. ඔව්, එතනින් තුනල්ලු බං. අඩෝ. දැන් ආයෙ නැත්තම් නෑල්ලු බං. ආයෙ නෑ බං. අපි මේ අර නිකන් නෝමල් ආතල් එක. නෝමල් මේක අර මේ කෙම, ඔව්, නෝමල් කෙම. ඕක කරන්නේ බං අර මේ ගියාත් මේ හස්බන්ඩ්නේ. එයා ලොකු තැනක ඉන්නවනම් ඔතෙන්ට එනවලු. ඔව්. හස්බන්ඩ් ලොකු තැනක හොඳ තැනක ඉන්නවා කියලා පේනවා මේකට. ඒ මේ හිත රිදෙන්න තැන් දෙයක් කියන්නද? ඈ. මේ මටත් ආවා ඔය ටිකක් ස්පින් කරද්දි කෑලි එකක් හරි දෙයක් හරි. ඒ ඇයි බං ඒ? අපිට එන්නෙම නැද්ද? ඒ හරි නෑ, බං, ඔයි. අඩෝ බණ්ඩලේ මා එන්න තිබ්බද ඒ දෙකක් ආව නේද? හොඳයි බං. ඒ අඩෝ දෙකක් ආ අඩෝ මොන්න ක්ලේම් වුණා. අර පස්සේ ක්ලේම් කරමු. ඊ තව එකක් ආවා. වාසි බං. ඒකල බං තව දෙකයි ඈ. තව දෙකයි. ඕමයක්, ඕමයක්. ඔය පෙටි දෙක අයින් ඒ දෙපැත්තට කරලා දාන්නකෝ. වෙන ඕන දේ කියන්න. පැත්ත ඔයා පැත්තකින් ඉන්නවද? ඕකෙන් නෙමෙයි, තනියකින් දාන්නකෝ. මේ? වෙන්න ඕන දේ කියන්න. ඔයා තනියකින් දාන්නකෝ එක. දැන් දාන්නකෝ අනිත් එකෙන් එක. පැත්තකින් ඉන්නවද? දැන් කිරි එනවා පැටියෝ තව දෙකක් දානකොට, තව දෙක දානකොට එනවා. මට බෑ මෙතන අමාරුයි. ඒ වැදුනා. අයියෝ 10ක්. නෑ නෑ, මේ නෑ, හොඳ එකක්, හොඳ එකක්. මේ ඔයා දාන්නකෝ. ඔව්. ඒ ආවා. දැක්කද? අඩෝ. වාසි, තව එකයි, තව එකයි. හොඳ ජෙම් ගානකින් එනවා ඈ. මේ රත්තරන් බණියෙක් නේ, මේක මං ගන්න ඈ. ඔව්. අඩෝ. මේ නෑ, ඔයා මං වෙන්න ඕන දේ කියන්න. ඔයා තනි එකෙන් දෙකක් දාන්නකෝ. තනි එකෙන් දෙකක්. හරි කපු මහත්තයා. ඔව්. තනි එකෙන් දෙකක් දාලා මේ දැන් හොඳට උරවන ගමන් පහ එකක් දාන්නකෝ. මේ තව එකක් දාන්න. තව එකක් දාන්න. දැන් කිරි පෙරෙන ගමන් පැටියෝ. මේ ජෙම් ටික ඇඟ හැමතැනම ගා ගන්නද? අන්න ආවා. ඊ ආවා. මේක රත්තරන් බඩියෙක් නේද? මං මේක ගන්න. ගත්තා. මං මේක රත්තරන් නේ, මේක ගියා. ඒ 852 කීයට විතර ලයින් වුණාද දන්නේ නෑනේ. බලමු. ක්ලේම් කරේ නැත්තම් එන්නේ නෑනේ. මේ දැන්වත් ක්ලේම් කරගමු නේද? මේ ක්ලේම් කරද්දි තියෙද්දි තියෙන ගානද එන්නේ නැත්තම් මේ නෑ නේ. එනවා ඒක ඇවිල්ලි ඉවරයි. ඔයා ඉවරයි. ඔයා දැන් රෙජිස්ටර් වෙලා රෙජිස්ටර් නම දාලා තියෙන්නේ. ඔයා බලන්න. ඔන්න මේක ක්ලේම් කරගත්තා. ඩවුන්ලෝඩ් උත් නෑ. ලූට් බොක්ස් එක ගේමින් චැනල් නම් දන්න මේවා. මේ දන්නේ නැති කට්ටිය බෑග් එක. අපි ඔයා රිවිව් කරා. ඔය රිවිව් කරා අපි. මේ මොකද්ද? ෆේස් පේන්ට් එක නේ? ඔව්. හරි, ඉක්විප් කරගන්න ඈ. ඔය ඕක වැඩි විස්තර සහිතව ඕකේ පුරාණ කතා, ඒ දේවල් එක්ක මේ ෆුල් රිවිව් එක දාලා තියෙන්නේ. ඔව්, දැන් මේ වීඩියෝ එකේ පුළුවන් ඔයාට යට චැනල් දෙකක් මෙන්ෂන් වෙලා තියෙනවා. ඒක ඔබ ගොම චැනල් දෙකක් පෙන්නන. මේ ක්ලබ් එකේ දාන්නේ ඉක්විප් කරගමු බොයිස් මේක. මේක බෝ එකට දාගමු නේ අපි ගත්ත කියලා. අපි කොහොමද වී බෙස්ට් ප්ලේස් ලා නේ බං. කොහොමද ගන්න බං? අනිවාර්යෙන් බං. 853. තුන ඉතින්. ආයෙ මොකද්ද? එළ. අවුලක් නෑ අපි ගත්ත බං. මේ අපි ගත්තා කියන්නේ වටිනම දේ බං, ජෙම් ගොඩක් ඉතුරුයි බං. හොඳයි. ජෙම් 2000 නේද අනිත් ගත්තේ? ටිකටත් යන්න පුළුවන්. 112යි. ඔය ගැම්මෙන් මේකත් ආවා නම් වාසීනේ. 112යි එයි බං, එයි. කිරි පිරෙයි. එක්ක අරකේ ටික මේකට යයිද මන්ද බං? නෑ බං, දැන් නම් නෑ, ඕක අනිවාර්යයි බං. ඕක මේ ෂුවර් නේ බං. 150න් ඕකේ අනිවාර්යෙන් පෙති දෙක දෙපැත්තට වෙනවනේ බං. ඕනේ. දාන්න විතරයි තියෙන්නේ මේ බනි කෝඩ් එක දිග ඇදලා ඒ වුණාට අදිමදි කරනවද මන්ද බං? පැත්තකින් හිටියා නම් මං වෙන්න ඕන දේ කියන්න. ඔයා කරන්නකෝ. කලින් වගේ තනි කැල්ලි දෙයක් දෙන්නකෝ. හරි. දැන් පහේ කැල්ලක් දාන්නකෝ, පිරෙනවා දැන්. අනේ තාම මදි. නෑ, තව චුට් එක බාගෙ පිරලා තියෙන දැන් ඔයා තව පහේ කැල්ලක් දෙන්නකෝ. දෙනකොටම එනවා. අන් ඊ. උඹට මං කොහේ පොඩ්ඩක් පිරලා තියෙන තව පොඩ්ඩමයි කියලා අර ඒ ටික තනි කෑල්ලෙම පිරෙනවා බං. පොඩ්ඩයි තිබිලා ඉතින් තියෙන්නේ. මේ කෝඩ් එකටත් සල්ලි හරි නෑ අපිට. මේ කෝඩ් එකටත් සල්ලි හරි. හරි. කෝඩ් එකත් හරි. අරගත් හරි. තිස් නමයකුත් තියෙනවා. ඔව්, අනිවාර්යෙන් ඔව් දමයන්ති එවනවා. එහෙනම් එක්දාස් දමයන්ති හයක්, මේ ඔව්, එක්ක මේකත් ඔව්, ඔව්, නවයෙන් බලමුද කිරි පුරව ගන්න. නවයෙන් පිරෙයිද? බෑ, නවයෙන් ඔච්චර තමයි දෙනවා කියන්නේ. බෑනේ ඉතින් බං මේ පඳුරු ඔච්චර බෑ මදි. ඔන්න පඳුරු තිබ්බා ලොකු එකක්ම. එකපාරීම ලොකු එකක් තිබ්බා, ලොකු ගානක් තිබ්බා. බණිය දෙන්න අපිට. දෙන්න, අපි දෙන්න. යන්න. අපි යන්න. අපි යන්න. වැඩි ලොකු ආසාවල් එපා. අප්පෝ මේ මොකද්ද මේ? අර අලුත් මැප් එකේ මේ තැනක් නේද මේක? අයියෝ බලහන්කො ඉතින් හම්බුණු වෝල් එක. නෑ. බණිය තමයි ඕනි බ. මේ තව එකක් උත්සාහ කරමු, හයක් එවනවා. දමයන්ති එවනවා. එව්ව නැත්තම් එහෙම මම දෙපන්කො ඉෂාරට. ඉෂාරත් නෑ, නෑ, එහෙම කරන්න නෑ බ. ඉෂාර එහෙම කරන්න නෑ බ. පිස්සු දැන් අපේ එකා. ඔන්න බලන් බනි පොල්ල. ඒ වැදුනා. නයිස්. එහෙනම් අපි යන්න. හරි බං ඉතින්. 777. ඔව්, අද ඉඳන් තිවා 777. ඔයි, 777. වාසි බං. බෙස්ට් ස්කැමර්ස් එවර් බං. අනේ අංජුල බං. අංජුල සීට පතයක් හරිද? මිල්කි වේ එකක් පේනවා හරිද? මේ අපිට ප්‍රීමියම් ක්වොලිටි සීට පතයක් බලා ගන්න ඔව්, පුළුවන්. නිකන් ඇග්‍රෙසිව් රවුඩි ලුක් එකක් තමයි තියෙන්නේ. මූණේ, ඔව්, මූණේ. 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 ඒ ෆිස්ට් එකක් ගත්තනේ මම. අඩෝ එතනත් වාසි. මේ ෆිස්ට් එක ගත්තේ නැද්ද බං? එහෙනම් යනවා මේ ගිල්ලෙන්න මගර පරිස්සම් ගුණමුස් ජපුර අලුත් වීඩියෝ සෙට් වෙමු.